Hello everyone. Today I'm going to teach you about either and neither. Likewise, something and anything. We will learn how to use these in our daily conversations. So I'm going to describe those things now in Sinhala. හොඳයි. ඔයාලා කොහොමද මෙච්චර කාලෙකට මම දෙකටම කැමති නැහැ කියලා ඉංග්‍රීසි වලින් කිව්වේ? අපිට කියන්න බැහැ in English I don't like both. I don't like both කියලා වචනයක් නැහැ. නමුත් ගොඩක් අය I don't like both කියලා කියනවා. ඒක වැරදි. ඒ වගේම තව සමහර අය කියනවා I don't like both of them. ඒකත් වැරදි. එතකොට මොකද්ද හරි එක? අපිට කියන්න පුළුවන් I don't like either of them. Otherwise we can say I don't like either. හරිම simple. I don't like either or I don't like either of them. Actually, I thought I need to start like this. So that's why I started like this. මට මෙහෙම ස්ටාර්ට් කරන්න හිතුණ නිසා තමයි මම මේ විදියට මේක ආරම්භයක් කරගත්තේ. ඕකේ, දැන් මං ඔයාලට පැහැදිලිව ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්න යන්නේ either and neither, ඒ වගේම something and anything, how do we use when we talk. දැන් ඔයාට බඩගිනි නම් ඔයා කියනවා in English I'm hungry. එතකොට ඔයාගේ ළඟ තවත් ඔයාගේ යාළුවෙක් ඉන්නවා. එයාටත් මේ වෙලාවේ බඩගිනි. එතකොට එයත් කියනවා me too. මටත් බඩගිනි. දැන් ඔයා එකපාරටම ආපහු කියනවා I'm not hungry. I'm not hungry. ඒ වෙලේට අපිට කියන්න බැහැ me too. ඒක වැරදි. Me too. මොකද ඔයා කියන්නේ ඔයාට බඩගිනි නැහැ කියලා. හැබැයි අපි පුරුදු වෙලා ඉන්නේ තව කෙනෙක් කිව්වොත් මටත් බඩගිනි කියලා මේත් me too. මට බඩගිනි නෑ කියලා කිව්වත් අපි කියන්නේ ඒත් me too. I'm hungry කිව්වත් අපි කියන්නේ me too. I'm not hungry කියලා කිව්වත් අපි කියන්නේ me too. So now we are going to learn how to we use those things. I'm hungry කියනකොට අපිට me too කියලා use කරන්න පුළුවන්. නමුත් කවුරු හරි කියනවා නම් I'm not hungry කියලා, that time we can't use me too. That time we want to use me neither or me neither. We can use that neither or neither. We can say I'm not hungry. ඒකට reply එකට මටත් බඩගිනි නෑ කියලා කියන්නේ අපි use කරන්නේ me neither. So if someone want to say I'm tired, මට මහන්සි. ඒ වගේම මෙතන ඉන්න අනිත් කෙනාටත් මහන්සි නම් එයාට කියන්න පුළුවන් me too. නමුත් තව කෙනෙක් කිව්වොත් I'm not tired. එතන ඉන්න අනිත් කෙනාටත් මහන්සි නැත්තම් ඒ කෙනාට කියන්න පුළුවන් me neither or me neither. මටත් මහන්සි නෑ, me neither. ඒ වගේම ඔයාලට මේ either and neither භාවිතා කරලා මෙන්න මේ විදියටත් කතා කරන්න පුළුවන්. ඔයාලගෙන් සිංහලෙන් කතා කරනකොට මේ වගේ අවස්ථා ඕන තරම් ඇවිල්ලා ඇති. ඔයාට ඔයාගෙන් කවුරු හරි අහනවා what do you like to have? Do you like to have something? So that time you can give the answer. I like to have or I don't like to have either. මම කන්න කැමති ඔව් මම මේ දෙකෙන් එකක්වත් කන්න කැමති නෑ. අන්න ඒ වගේ අවස්ථාවල ඔයා දෙකෙන් එකක්වත් කන්න කැමති නැති අවස්ථාවක ඔයාට මෙන්න මේ රටාව මෙන්න මේ විදියට යූස් කරන්න පුළුවන්. ඔයාගෙන් කවුරු හරි අහනවා do you like apples or bananas? So that time what kind of answers you are going to give to them? You can say if you don't like. If you don't like, you can say ඔයා ඒ දෙකටම කැමති නැත්තම් ඔයාට කියන්න පුළුවන් මෙහෙම. I don't like either. I don't like either apples or bananas. Or otherwise you can say I don't like either. I don't like either. ඒකේ තේරුමත් මං ඒ දෙකටම කැමති නෑ. එහෙම නැත්තම් ඔයාට අර විදියට I don't like either apples or bananas. ඒ විදියට යූස් කරන්න පුළුවන්. ඒකේ තේරුම මම දෙකටම කැමති නෑ. මේකට අපිට යූස් කරන්න බෑ I don't like both කියලා. ඒක වැරදි. මේක තමයි හරිම ක්‍රමය. I don't like either. අපි ඒක මේ විදියට අහලා බලමු. Does she like white or red? Does she like white or red? ඇය සුදු පාටට හරි රතු පාටට හරි කැමතිද? එයා ඒ දෙකටම කැමති නැත්තම් ඔයාට පුළුවන් මේක මේ විදියට භාවිතා කරන්න. She doesn't like either white or red. Otherwise you can say she doesn't like either. එයා සුදු පාටටවත් රතු පාටටවත් කැමති නෑ. එයා දෙකටම කැමති නෑ. හැබැයි එයා මේ දෙකටම කැමති නම්. <laughs> එයා මේ දෙකටම කැමති නම් අපි කොහොමද යූස් කරන්නේ? She does like both. She does like both. අපිට ඒ වෙලාවට both කියන එක යූස් කරන්න පුළුවන්. She does like both. එයා කැමති නැත්තම් තමයි අපි either දාලා අර විදියට කියන්නේ. මේක ටිකක් දිගයි නේද? කමක් නෑ. ඔහොමම චුට්ටක් අල්ලගෙන ඉන්න හරිද? <laughs> අපි ඉගෙන ගන්නවා කියන්නේ පුංචි දෙයක් නෙවෙයිනේ. ඉගෙන ගන්න මහන්සි වෙන්න ඕනේ. හරි. අපි බලමු මේකට මොකද්ද උත්තරේ කියලා. Does he like bread or rice? Does he like bread or rice? That time we can say එයා දෙකටම කැමති නැත්තම් he doesn't like either bread or rice. He doesn't like either bread or rice. එහෙම නැත්තම් අපිට කියන්න පුළුවන් he doesn't like either. එයා පාන් වලටවත් බත් වලටවත් කැමති නෑ. එයා දෙකටම කැමති නෑ. එහෙම වෙලාවක අපිට either දාලා මේ විදිහට යූස් කරන්න පුළුවන්. මං හිතනවා <laughs> මොනවද මං හිතන්නේ? මෙච්චර වෙලා මං කියලා තියපු හැමදේම ඔයාලට හොඳට තේරුණා කියලා. කවුරු හරි ඔයාගෙන් මෙහෙම ඇහුවොත් ලව් ඇෆෙයාර් එකකදී ඔයා මොකද කරන්නේ? Do you want me or my money? Do you want me or my money? ඒ වෙලාවට ඔයාට ඒ දෙකම ඕනේ නැත්තම් ඔයාට මෙහෙම කියන්න පුළුවන්. I don't want either you or your money. I don't want either you or your money. Otherwise you can say I don't want either. මං හිතනවා මං මේ කියලා දීපු either and neither ඔයාලට හොඳට තේරුණා කියලා. අපි මේ ලෙසන් එක අවසානයේ සංවාද කව පන්තියක් තියෙනවා. ඔයාලට ඒකට සම්බන්ධ වෙලා ඒකේ දීලා තියෙන සංවාද කවත් එක්ක ඔයාලට ඔයාලගේ පුහුණු වීම් කරගෙන යන්න පුළුවන්. ඒක දිගින් දිගටම කරනකොට ඔයාලට ඔයාලගේ අපහසුතා නැති කරගෙන හොඳට ස්පෝකන් ඉංග්ලිෂ් හදාගන්න පුළුවන්. හරි. දැන් මම කතා කරන්න යන්නේ something and anything. මං මේක චුට්ටක් කියලා දෙන්නම් ලොකුවට විස්තර කරන්න නැතුව. මොකද මං හිතනවා ගොඩක් දුරට ඔයාලා something and anything ගැන දන්නවා ඇති කියලා. ඕකේ. මගේ ළඟ මොන හරි දෙයක් තියෙනවා නම් අපි කියමු ඒක සීක්‍රට් කියලා. ඒ වගේ වෙලාවට මට කියන්න පුළුවන් I have something. Or I can say මට ඔයාට දෙයක් කියන්න තියෙනවා නම් I have something to tell you. ඒ වගේ මොන හරි දෙයක් තියෙනවා නම් we can use something. අපි ළඟ කිසිම දෙයක් නැත්තම්, කිසිම දෙයක් අපි ළඟ නැත්තම් ඒ වෙලාවට අපිට යූස් කරන්න පුළුවන් anything. Actually, I don't have anything. I don't have anything. ඒ වගේම අපිට කියන්න පුළුවන් I don't want anything. මට මොනවත් ඕනේ නෑ. I don't have anything. මා ළඟ කිසිම දෙයක් නෑ. I have something. මගේ ළඟ දෙයක් තියෙනවා. I have something to tell you. මට ඔයාට කියන්න දෙයක් තියෙනවා. I have something to show you. මට ඔයාට පෙන්වන්න දෙයක් තියෙනවා. අපිට මෙහෙම යූස් කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේක මෙහෙමත් යූස් කරන්න පුළුවන්. I don't have any. Anything short form එක any කියලා යූස් කරන්න පුළුවන්. දැන් අපි හිතමු අපිට තේ එකක් බොන්න ඕනේ. නමුත් අපේ කුස්සියේ සීනි ටිකක්වත් නෑ. ඒ වෙලාවට ඔයාට යූස් කරන්න පුළුවන් We don't have any. We don't have any. Otherwise we can say we don't have any sugar. ඕකේ ළමයි, මං හිතනවා ඔයාලට මං කියලා දීපු ඔක්කොම හොඳට තේරුණා කියලා. මේක පුංචිම පුංචි ලෙසන් එකක්. ඉතින් මේක හොඳින් මතක තියාගෙන මං කියපු දේවල් හොඳින් ෆලෝ කරලා සංවාද කවලට පේස්ට් කරන්න. එහෙනම් ළමයි, have a good day.